ගේමක් දීලා ගිය අවුරුද්දේ වැලිකඩ ඉඳලා එළියට ආවේ මේ අවුරුද්දේ ඡන්දෙන් දිනලා හොරකම් කරලා ජීවත් වන්නේ. පාතාලය මං ලොකුම පචය මං උඹලා බෝතලේට රවට ගත්ත මහත අයියා මං. පාතාලය මං ලොකුම පචය මං උඹලා බෝතලේට රවට ගත්ත මහත අයියා මං. ඉපදුනේ නයිනේ කුඩ ගෙදර කුඹි කැලේ. පොඩි සමන්ත කිව්වොත් දැන් ඔක්කොම උන් නැවේ. ඉස්කෝලේ ගියේ පහ වෙනකන් අම්මා තාත්තා රට යනකන් මල් විකිණුවා ෂේප් එකේ පොලිසියට අහු වෙනකන් ඇද්දා මාස එසක් හිරේ කට්ට කෑවා හොඳට අනේ පොලිසියෙන් ගැව්වම මට තරු පෙනුණා ඔළුව වටේ. එළියට ආව මං සමාජයෙන් රිජෙක්ට් හින්දා මොකද කරන්නේ දැන්? අම්මට සිර මෙතන තිබ්බ මගේ ලෑලි ගෙදර කෝ ලෑලි ගෙදර නෑ ඉඩම උගස් ගිහින්. දැන් too late ඉතින් ජොබ් කට්ට නෝ ඉතින් මන්ත්‍රීටවත් සෙට් වෙලා කරමු උගේ වැඩ ඉතින් බෝතල් කාලයි බත් පැකට් එකයි පොස්තරුත් ගෙවුම මට රුපියල් 100යි. ගේමක් දීලා ගිය අවුරුද්දේ වැලිකඩ ඉඳලා එළියට ආවේ මේ අවුරුද්දේ ඡන්දෙන් දිනලා හොරකම් කරලා ජීවත් වන්නේ. පාතාලය මං ලොකුම පචය මං උඹලා බෝතලේට රවට ගත්ත මහත අයියා මං. පාතාලය මං ලොකුම පචය මං උඹලා බෝතලේට රවට ගත්ත මහත අයියා මං. මගේ කොළ කල්මි සුදු my job selling kudu. When the cops come අම්මට උඩු. If you want weed මල්ලි I got the බඩු. රත්තරන් chain and 5 or 6 මුදු. පොලිසියෙන් අපිට කියන්නේ වනත මුල්ලේ හොරු. කවදාවත් ඇත්ත නෑ අපි කියන්නේ බොරු. මන්ත්‍රීට සල්ලි නෑ දැන් කන්න වෙන්නේ ටොකු. King of the වනාතේ I'm very very ලොකු. ගේමක් දීලා ගිය අවුරුද්දේ වැලිකඩ ඉඳලා එළියට ආවේ මේ අවුරුද්දේ ඡන්දෙන් දිනලා හොරකම් කරලා ජීවත් වන්නේ. පාතාලය මං ලොකුම පචය මං උඹලා බෝතලේට රවට ගත්ත මහත අයියා මං. පාතාලය මං ලොකුම පචය මං උඹලා බෝතලේට රවට ගත්ත මහත අයියා මං. මගේ නම අපිත් මම මෙඩිසින් කරේ. ආ පොප්ප පුච්චලා යුනිවර්සිටි ගියේ. හාඩ්වෙයාර් වැඩ දැන් no money පුටේ. ලෙඩෙන් ඉන්න අම්මට බෙහෙත් ගන්න සල්ලි නැතේ. පොඩි පොඩි ගේම් දීලා මම සල්ලි හොයන්නේ. මේ දවස්වල ඡන්දෙ හින්දා ලොංකඩ හොඳට රණ්ඩන්නේ. වලි සීන් ආවම බොක්කෙන් බහින්නේ. අනිත් පිලේ කොල්ලෝ අකට දැක්කම හයියෙන් දුවන්නේ. මන පිලෙන්නේ නැතුව කරවම ගත්ත අපි යන්න. මන දරුඩ වෙලකට උදන කරේ වෙන්න තඩන්න. දරිචායිගේ ඡන්දෙ කිමිරම නම්මකම කොන් කරන්න. අලගි අක්කා ඒ කාජ්‍යට මෙච්චර යඩන්න. ගේමක් දීලා ගිය අවුරුද්දේ වැලිකඩ ඉඳලා එළියට ආවේ මේ අවුරුද්දේ ඡන්දෙන් දිනලා හොරකම් කරලා ජීවත් වන්නේ. පාතාලය මං ලොකුම පචය මං උඹලා බෝතලේට රවට ගත්ත මහත අයියා මං. පාතාලය මං ලොකුම පචය මං උඹලා බෝතලේට රවට ගත්ත මහත අයියා මං.